අද මම කියලා දෙන්න යන්නේ පැසුණු කොස් මදුරු පුරවල හදා ගන්න කෑමක්. ඒ සඳහා අවශ්‍ය වෙන දේවල් කරපුංචා, තක්කාලි, තුනපහ, කහ, මිරිස්, ලුණු, කුරුඳුපොතු කෑල්ලක්, පෙන්සල් ඇට කුඩු ටිකක්, බිත්තර දෙකක්, පොල් බෑයක කිරි, රතු ලුණු සුදු ලුණු කවලමට, මේ සුදු ලුණු ඉඟුරුයි, කොස් ඇට තලා ගත්ත කොස් ඇට, අල ගෙඩිය කාලා කපාගත් අවමිරිස්. මේ කොස් මදුළු පිරවීම සඳහා තමයි මේ සියලුම ද්‍රව්‍යයන් තියෙන්නේ. අපි බලමු කොහොමද හදාගන්නේ කියලා මේ වෑංජනය. කොස් මදුළු නොකැඩෙන්න කොස් මදුළු වල ඇට අයින් කරගන්නේ කොහොමද කියලා බලමු මුලින්ම. මෙන්න මේ විදිහට ඇට අයින් කරන්න. ලුණුව මිරිස් ටෙම්පරාදු කර ගැනීම සඳහා තමයි මේ හට්ටියට තෙල් ටිකක් වක් කරේ. හොඳේ. අපි මුලින්ම තලාගත්ත සුදු ලුණු ටික දාන්න. ඊළඟට රතු ලුණු රතු ලුණු. ටෙම්පරාදුවට. ඊළඟට අවු මිරිස්. Sampaikan para ponitia kita. Ini tiap kali winadi aku terbedunahan nanti aku dan bawa ගම්මිරිස් සුට්ටක් එකතු කරාම රසය තවත් වැඩි වෙනවා. ඒක නිසා මේ ගම්මිරිස් පොඩ්ඩක් එකතු කරනවා. මිරිස් පොඩ්ඩක් එකතු කරා. ලුණු ටිකකුත් එකතු කරා. දැන් සියල්ලම කවලම් කරනවා. මේවා කවලම් කරන්න කලින් මේ කොස් ඇට කෑලි ටික වෙන් කරගන්න. අපි දැන් මේ පැලුව ඇටස් කර කොස් මදුළු වලට මේ හදාගත්ත රවිය සියලුම දේ එකතු කරන්න හදන්න. ඇතෝ කරනවා. කොස් මදුළු මේ විදිහට පුරවගෙන කොස් ඇට කෑල්ලක් ඔය කොස් මදුළට ගහන්න ඇතුළට. කොස් මදුළු පිරවීම දැන් පුරවලා ඉවරයි. අපි දැන් ඒකට කරිය හදා ගන්නයි හදන්නේ. මේ කොස් මදුළු උයා ගැනීම සඳහා අපි මේකට අවශ්‍ය දේවල් දාලා මේ පොල් කිරි දාලා හරි ගස්ස ගන්නයි හදන්නේ. තවත් ලුණු ටිකක් මේ කරියට දාන්න. අර දැන් මේ මදුළු වලටනේ. මිරිස් කුඩු දැම්මා, කහ, රම්ප කෑලි දෙකක් තුනක්, තුන පහ කුඩු,
හොද්ද ලිපේ තියන්න හදන්නේ අපි. අපි දැන් මේ හොද්ද ටිකක් නටන්න වහන්න හදන්නේ. දැන් මේ කරිය නටනවා හොඳට. දැන් පොඩ්ඩක් හැඳි ගාලා කොස් මදුරු දාන්නයි හදන්නේ. පුරවාගත්ත කොස් මදුරු මේ බිත්තර එක්ක කවලම් කරලා මෙහෙම දානවා. මෙන්න මෙහෙම බිත්තර ඉස්ම වලින් හොඳට පොඟවලා මෙහෙම දාන්න හට්ටියට ලිපේ තියන. දැන් හරි. ඒ විතර ව්‍යංජනේ හැදෙනකන් තැම්බෙන්න ඕනනේ. අපි මේක වහනවා. දැන් නටනවනේ හොද්ද. කොස් මදුරු තැම්බෙන්න ඕන නිසා මේ මෙහෙම පොඩ්ඩක් හොලවන්න. මේ ව්‍යංජන හදාගනිද්දී හරි ගස්ස ගන්න පොල් කිරි ටික මදි වුණොත් ප්‍රශ්නයක් නැහැ. ඒකට වතුර පොඩ්ඩක් එක්කහු කරගන්න මේ විදියට තියෙන්න ඕන. ඒ මොකෝ කොස් තම්බන්නේ වතුර දාලාත්නේ. ඉස්ම ගතිය මදි වුණොත් වතුර පොඩ්ඩක් එක්කහු කරාට කමන්නේ. මේ තක්කාලි රම්පා කරපුංචා ඒවා එකතු කරන්න. දැන් මේ විනාඩි 15ක් විතර ගියන් පස්සේ මේ කොස් ව්‍යංජනේ බාන්න හදන්නේ. ඉස්සරලා මේ කොස් මදුරක් අරන් තැම්බිලාද කියලා බලලා බාන්න. අද අපි මේ හදාගත්තේ පුරවපු කොස් බඳුළු ව්‍යංජනයක්. මේ විදියට හදලා ඕගොල්ලොත් රස බලන්න. මේ විදියට රසබර කෑම හදන විදිය දැන ගැනීමට අපිත් එක්ක එකතු වෙමු. පුතාලා දුවලාට බුදු සරණ.